කැමති නිසා ඉස්සරහට යනවා. දෙවියන් වහන්සේ දකිනවා කියලා ස්වර්ගයට යන්න ඔහුගේ ප්‍රශ්න වහන්සේ පිහිට වෙලා තිබෙනවා. ඔහු දෙවියන් වහන්සේ ඔහු සේවයට ස්වර්ගයට යේසුස් වහන්සේ යේසුස් වහන්සේ. යේසුස් වහන්සේ බලවන්තයි ජීවමාන. අන්ධකාර කැඩලා ශාප කැඩලා යේසුස් වහන්සේ එනිදහස් අපගේ ස්වාමී යේසුස් වහන්සේ අපි අනසම යක්ෂ ඉඩ නෑ මේ ශරීරය තුළ. යක්ෂ කිසිම ඉඩක් නෑ. අපගේ ස්වාමී යේසුස් වහන්සේ ජීවමාන සත්‍යයි. අපගේ ස්වාමී යේසුස් වහන්සේගේ නාමයෙන් ඒ බලපෑම් සියල්ල කැඩිලා මේ දැරිය නිදහස් වෙනවා. නිදහස් වෙන යේසුස් වහන්සේගේ නාමයෙන්. පළමුව නිදහස් වෙන යේසුස් වහන්සේගේ නාමයෙන්. ඒ සියලු දොස් ඉවත් වෙනවා. හිස් මුදුන සිට දෙපතුල දක්වා දිව්‍යමය සුවය ගැලවුම් කාර යේසුස් නාම. යේසුස් නාම. යේසුස් නාම. නිදහස් වෙන්න ඕන. අන කරන පිට වෙන්න ඕන සියලු බලපෑම්. යක්ෂයන් ඔබට අයිති නෑ මේ දෙවියන් වහන්සේගේ තියෙන. අන කරන පිට වෙන්න ඕන. ගැලවුම් කාර යේසුස් වහන්සේගේ නාමයෙන්. ඔබට ඉන්න බෑ මේ ශරීරවල. සදාටම. දැන් යන්න ඕන යේසුස් වහන්සේගේ නාමයෙන්. දැන් යන්න ඕන ඉවත් වෙන්න ඕන යේසුස් වහන්සේගේ නාමයෙන්. හලෙලූයා. මේක හලෙලූයා. හලෙලූයා. යේසුස් නාමයෙන්. යේසුස් නාමයෙන්. යේසුස් නාමයෙන්. යේසුස් නාමයෙන්. ඒකේ දැන් අශුද්ධාත්ම ඉවත් වෙනවා. අපගේ ස්වාමී යේසුස් වහන්සේ බලවන්තයි ජීවමාන. ගැලවුම්කාර යේසුස් වහන්සේගේ නාමයෙන්. හලෙලූයා. නිදහස් වෙනවා. අන්ධකාරවල කඩනවා. අපගේ ස්වාමී යේසුස් වහන්සේගේ නාමයෙන්. ඉවත් වෙන සදාටම මේ දෙවියන් වහන්සේගේ දරුවෙක්. දේව ගණය, දේව දියණිය. අපගේ ස්වාමී යේසුස් වහන්සේගේ නාමයෙන්. යන කරන තරවටු කරන ඉවත් වෙනවා. තරවටු කරන යේසුස් වහන්සේගේ නාමයෙන්. නිදහස් දැන්. නිදහස්. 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 යේසුස් නාමයෙන්. යේසුස් නාමයෙන්. යේසුස් නාමයෙන්. සුවයි, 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 සුවයි. හලෙලූයා. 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 ප්‍රශංසා වේවා. නමස්කාර වේවා. යේසු ජීවමානයි. යේසු ජීවමානයි. නිදහස්. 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 යේසුස් නාමයෙන් සුවයි. යේසුස් නාමයෙන් සුවයි. යේසුස් නාමයෙන් නිදහස්. යේසුස් වහන්සේගේ නාමයෙන් නිදහස්. 5 months pregnant. යේසුස් වහන්සේගේ නාමයෙන් නිදහස්. යේසුස් වහන්සේගේ නාමයෙන් සුවයි. ශරීරය අලුත් වෙනවා. ආත්මය අලුත් වෙනවා. යේසුස් වහන්සේ තුළ අලුත් ජීවිතයක්. අලුත් ආරම්භයක්. පරණ දේ ඉවරයි. පරණ දේ පහ වෙලා ගියා. යේසුස් නාමයෙන් තුළ. ශුද්ධ ආත්මය දැන් ඔබ තුළ ගමන් කරන්න යනවා. යක්ෂයන් තවත් ඉඩක් නෑ. යක්ෂයා පරාජිතය. යේසුස් වහන්සේ ජයග්‍රාහිකයි. සුද්ධ ආත්මය ක්‍රියා කරනවා. පියාණන්ගේද පුත්‍රයාණන්ගේද ශුද්ධ ආත්මයාණන්ගේද නාමයෙන්. හලෙලූයා. ප්‍රශංසා වේවා. නමස්කාර. නිවාසයෙන් ජීවිත බාර ගන්න යේසුස් වහන්සේ පුත්‍රයාණන්. මගේ ජීවිතේ දෙවියන් වහන්සේ පහුගිය අවුරුදු වල ගත වෙච්ච ඒ විදිහට නෙවෙයි අලුත් විදිහට යේසුස් වහන්සේ උතුම් නාමයෙන් දෙවියන් වහන්සේ සියලු බලපෑම් දුරු සියලු අන්ධකාර බල කැඩ යේසුස් වහන්සේ උතුම් ශාප කරලා යේසුස් වහන්සේ උතුම් නාමයෙන් නිදහස් වෙන්න ඕන. අපි අන කරන යක්ෂ ප්‍රේත කුණුවන් මළගිය ප්‍රාණ කර්ම සියල්ල ඉවත් වෙන්න ඕන මේ ශරීරය. සදාටම ආය ආය එකට යන්න බෑ. අපි එළවන්න එළවන්න ආය එකට එන්න බෑ. ආය වටා දේව ආරක්ෂාව රැකවරණය. ගැලවුම්කාරී යේසුස් වහන්සේ උතුම් නාමයෙන්. දිව්‍ය සුවේ දේව ආරක්ෂාව රැකවරණය. හිස් මුදුන සිට දේව ප්‍රදාන. ගැලවුම්කාරී යේසුස් වහන්සේ උතුම් නාමයෙන්. පියාණන් පුත්‍රයාණන් ශුද්ධ නමස්කාර. ප්‍රශංසා. අපගේ ස්වාමී යේසුස් වහන්සේ සියලු දෝෂ අන්ධකාර ගැලවුම්කාරී යේසුස් වහන්සේ අපි අනකරන කිසිම බලයක් තියෙන්න බෑ තවදුරටත්. ස්වාමීන් ශරීරයෙන් නිදහස් වෙන, ආත්ම නිදහස් වෙන. අපගේ ස්වාමී යේසුස් වහන්සේ තුන් බලවත් ජීවමාන යේසුස් වහන්සේ තුන් නිදහස් යේසුස් නම් අපගේ ස්වාමී යේසුස් වහන්සේගේ නාමයෙන් නිදහස් වෙන්න ඕනේ. ගැලවුම්කාරී යේසුස් වහන්සේගේ නාමයෙන් අන කරන පිට වෙන්න සියලු බලක. සදාටම ඉන්න බෑ මේ ශරීරය තුළ. පිට වෙන්න යේසුස් වහන්සේගේ නාමයෙන්. වහන්සේගේ නාමයෙන්. නිදහස් වෙනවා. නිදහස් වෙනවා. නිදහස් වෙනවා. දුර්වල හිතට නැවත වර දෙන්න. ශුද්ධාත්ම වහන්සේ. ඉවත් යේසුස්. ඉවත් යේසුස් වහන්සේගේ නාමයෙන්. නිදහස්. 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 හලෙලූයා. හලෙලූයා. සංසාරේ එක්කෙනෙක් ගන්න. වටේ අනිත් අය. ඔව් වටේ. දෙවෙනි පේළිය ඔහොම ලෑස්ති වෙලා ඉන්න. ස්වාමීනි, ඇය අහිංසක අය අසරණයි. ඇගේම පවුල තුළින් එයාට බලපෑම් වෙනවා. ඇගේම පුරුෂයා තුළින් එයාට බලපෑම් වෙනවා. අපගේ ස්වාමී යේසුස් වහන්සේගේ උතුම් නාමයෙන් අද ඒ බලපෑම් අපි කඩනවා. ඒ ශාප කඩනවා යේසුස් වහන්සේගේ නාමයෙන්. අන කරන යක්ෂ ප්‍රේත බලපෑම් වලට ඇයට විරුද්ධව ඉන්න බෑ. ඉවත් වෙන්න ඕන සදාටම යේසුස් වහන්සේගේ උතුම් නාමයෙන්. හිස් මුදුන සිට දෙපතුල දක්වා දිව්‍යමය සුවය. ගැලවුම්කාරී යේසුස් නාමයෙන්. යේසුස් නාමයෙන්. යේසුස් නාමයෙන්. යේසුස් නාමයෙන්. ඒ සියලු බල කැඩෙනවා. ඒ ශාප කැඩෙනවා. අන්ධකාර වල කැඩෙනවා. ගැලවුම්කාරී යේසුස් වහන්සේගේ නාමයෙන් නිදහස්. නිදහස්. නිදහස් වෙන්න. අනකන පිට වෙන්න ඕන. මේ ශරීරය දැන් නිදහස්. හිස් මුදුන සිට දෙපතුල දක්වා දිව්‍යමය සුවය. දිව්‍යමය සුවය. ගැලවුම්කාරී යේසුස් නාමයෙන්. යේසුස් නාමයෙන්. සුවය. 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 නිදහස් වෙන්න. යේසුස් නාමයෙන් නිදහස් වෙන්න. දැන් ඔක්කොම ගන්න. ඉවරද නෑ? දැන් ඔක්කොම ගන්න. ඉවරද නෑ? අර පැත්තට ගිහලා මේ පැත්ත ගන්න. වේවා මගේ ස්වාමිනී ගෞරව වේවා. ඉතින් මම ඒ භාගෙ ඉන්න ගමන් පොඩි දෙයක් ලියාගත්තා. අපි දැන් ඒක දිහා බලමු. මම විශ්වාස කරනවා මේ පණිවිඩය ස්වාමීන් වහන්සේ අද අපිට කතා කරන තීරණය කරලා තියෙන එක කියලා. මොකද මම විශ්වාස කරනවා ශුද්ධාත්මයන් වහන්සේගේ මඟ පෙන්වීම අනුවයි මම දැන් කතා කරන දේ. ඒ හින්දා අර ශුද්ධාත්මයන් වහන්සේගේ පූර්ණ වෙලා ශක්තිමත් වෙලා ආලේප වෙන හැටි Anuga, that's also Special it's sort a of leaves. different taste. Not Kurinya. This Anuga, little bitter. Bitter හොඳයි බං රස හැබැයි හැන්දක් නැත. ආ අර කොළ හැන්දෙන්ම ගමු.. මිට රස හොඳයි. නානි, ඔයාගේ මාස්ක් එකට ෆාස්ට් වලට අරන් ගිහින් දාගෙන ඉන්නේ. අපි එක තැනකට යද්දී යන්නේ ළඟ ළඟ අය නිසා අපි එකක එක ඩිංග ඩිංගෙන යන්න අමාරුයි. වේවා, මහිමය වේවා, ගෞරව වේවා, ප්‍රශංසා වේවා. ඔබ වහන්සේ ජීවමානයි සත්‍යයි. නමස්කාර වේවා. ගෞරව වේවා, ප්‍රශංසා. ඉතින් මේ මොහොතේ අපි ප්‍රීතියෙන් අපේ පියාණන් වහන්සේට අපි ගායනා කරමු. අපේ අප්පා පියාණන්ට අපි ගායනා කරමු. මන්ද උන්වහන්සේ අපේ එකම පියාණන් වහන්සේ. උන්වහන්සේ දන්නවා අපේ හදවතේ ඒ සෑම ඒ ප්‍රීතියද වේදනාවෙන්ද සිටින උන්වහන්සේ සියල්ල දන්නවා. මේ මොහොතේ අපි ගායනා කරමු උන්වහන්සේට අබ්බා පියාණෙනි, ආදර දෙවිඳුනි, ගැලවුම් කරුතුමනි. අපි ගායනා කරමු අපි සෑම කෙනෙක්. හලෙලූයා. අප්බා පියාණනි, ආදර දෙවිඳුනි, ගැලවුම් කරුතුමනි, ශුද්ධ ආත්මනි. නැවත වතාවක්. අප්බා පියාණනි, ආදර දෙවිඳුනි, ගැලවුම් කරුතුමනි, ශුද්ධ ආත්මනි. ශුද්ධාත්මයන් වහන්සේගේ මඟ පෙන්වීම. මම එනකොටත් මං කියනවා මොනවද කියන්නේ? මොකද්ද කියන්නේ? ඉස්සෙල්ලාම මං කියන්න ඕනේ අපි දෙන්නම ලංකාවේ උපන්නේ. අපි ලාංකිකයෝ. මේ ඉගෙන ගත්තා, මේ රස්සාවල් කෙරුවා, මේ ළමයි හැම වුණා. දැන් අපි ස්ථිර පදිංචි. හැබැයි ලංකාවට එනවා හැම අවුරුද්දම. වෙනස් වෙනවා. අපේ මව්බිම. ඉතින් අපි මේ පිටින් ආපු කට්ටියක් නෙවෙයි. ආමේන්. හරිද? අපි ලාංකිකයෝ. ඉතින් ඒක තමයි අපිට මේ කැක්කම තියෙන්නේ ලාංකිකයන්. අපේ රට, අපේ මිනිස්සු, අපි උපන් තැන. අපි කොහෙ ගියත් අපේ රට අපේ මව්බිම. තේරුම් කරලා කියන්න ඕනේ මොකද සමහර ඔයගොල්ලන් හිතයි අපි මේ පිටින් ආවා. හැබැයි ඉතින් අපේ සිංහල භාවිතාව ටිකක් දුර්වලයි..